ප්‍රශ්නයක් නෑ. ඔයා මේ ඉංග්‍රීසි බෙහෙත් කෙරුවද? ඔව්, ඇස් වටේ. ඒ බෙහෙත් කරනකොට ඇහැට ඉන්ජෙක්ෂන් එහෙම ගැහුවා හරි ලේසර් කළා. එහෙම කරා. ලේසර් කළා? ඒක තමයි අවාසි වුණේ. අර බලන බලන තැන් වල නිකන් රොඩු රොඩු වගේ මට පේන්නේ. එකපාරද ලේසර් කළේ? දෙපාර. ඇස් දෙකම කළාද? ඔව්. අන්තිම ලේසර් කළා කොච්චර කල් වුණාද? දැන් නම් අවුරුද්දකට වැඩි. හුඟක් දුරට මම වෙදකම් කරනකොට කාච දාන අය, එහෙම නැත්නම් ලේසර් කිරණක් අල්ලන අය, ඊළඟට ඇහැට ඉන්ජෙක්ෂන් විදන අය. මෙන්න මේ දේවල් නොකර මගේ ළඟට එනවා නම්, ඕනම ස්නායු දුර්වලකමකට බෙහෙත් නැති, බටහිර වෙදකමේ බෙහෙත් නැති බෙහෙත් ඖෂධ වර්ග මං ළඟ තියෙනවා, මමම නිපදවන ඒවා. ඒ නිසා මම කරන එකම ඉල්ලීම කාච දාන්න නැතුව, ලේසර් කරන්න නැතුව, ඉන්ජෙක්ෂන් ගහන්න නැතුව, ඔපරේෂන් කරන්න නැතුව, සුදා ආවත් වෙන ස්නායු ප්‍රශ්නයක් ආවත් ඕනම දෙයකදී අන්න අර බටහිර වෙදකම් වල දරුණු දේවල් සිදු නොකර, බෙහෙත් ටිකක් දැම්මට ඇහැට එච්චර ප්‍රශ්නයක් නෑ. අනික් දේවල් නොකර මගේ ළඟට එනවා නම් මට ලොකු හැකියාවක් තියෙනවා ඒ ලෙඩ සුවපත් කරන්නට.